අපේ Learn for Dreams යාළුවනේ ඔයාලා හැම කෙනාටම. ඉතින් අද දවසේදීත් මම ඔයාට ගොඩාක් වැදගත් වෙන වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම කතා කරන්න යන්නේ මේ දවස්වල මම පෞද්ගලිකව අත්විඳින සහ ඔයාට ගොඩාක් වැදගත් වෙන විදිහේ කාල කළමනාකරණය කරගෙන තමන්ගේ දවසේ වැඩ කටයුතු ටික ප්‍රොඩක්ටිව් විදිහට කොහොමද ගත කරන්න කියලා තමයි අද මම මගේ වීඩියෝ එකේදී කතා කරන්න සූදානම් වෙන්නේ. මම මේ සම්බන්ධයෙන් කලිනුත් වීඩියෝස් කීපයක් කරලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝස් බලනකොට ඔයාලට ලොකු අවබෝධයක් ලැබෙන්නේ නැති කියන මම හිතනවා මම මේ වීඩියෝ එක හරහා තවත් විස්තරාත්මක වේදේවල් ගැන ඔයාලත් එක්ක ෂෙයා කරන්න ඕනි කියලා හිතුවා. දැන් මේ දවස්වල කැම්පස් එකේ වැඩ කටයුතු සහ මගේ බාහිර වැඩ කටයුතු ඉන්ටර්න් වැඩ කටයුතු කරගෙන යන ගමන් මම පාඩම් කරන දේවල්, ඒ කියන්නේ මගේ නෝට්ස් ලියන දේවල්, ඒ වගේම ගෙදර වැඩ කරන දේවල්, ඒ හැම දෙයක්ම කොහොමද මම බැලන්ස් කරගෙන යන්නේ කියන දේ මට ලොකු අභියෝගයක් වෙලා තිබ්බා. ඉතින් එහෙම තියෙන කාල පරිච්ඡේදයකදී මම මගේ දවසේ වැඩ කටයුතු සාමාන්‍යයෙන් ඵලදායී විදිහට මට කරන්න හැකියාව ලැබෙන්නේ නිවාඩු දවස්වල තමයි. ඒ කියන්නේ දැන් මම ඔෆිස් යනවා නම් ඒ වගේම කැම්පස් යනවා නම් මට දවසම වගේ ඔෆිස් එකේ කැම්පස් එකේ ගත කරන්න වෙනවා. එතකොට ඒ දේවල් වලට ගිහිල්ලා ඇවිල්ලා මට ලොකුවට නෝට් එකක් ලියන්න ඒ වගේම පාඩම් කරන්න මට ටයිම් එකක් ලැබෙන්නවත් වෙලාවක් ලැබෙන්නේ නැහැ. හැබැයි අපේ දවසේ වැඩ කටයුතු පුළුවන් වෙලාවට අපිට කැම්පස් එකේදී ෆ්‍රී එකක් ලැබුණාම එහෙම නැත්නම් අපිට ඔෆිස් එකේදී අපේ වැඩ කටයුතු කරලා ෆ්‍රී එකක් ලැබුණාම අපි දැන්වලදී ඵලදායී වීමට අපි වැඩ කරන්න අපි කල්පනාකාරී වෙන්න ඕනේ. කොහොමද මේ දේවල් කරන්නේ? දැන් අපි ගත්තොත් ඔෆිස් එකේ අපිට තියෙන වැඩ කටයුතු ටිකක් තියෙනවානේ. ඒ වැඩ කටයුතු ටික කරලා ඉවර වෙලා මට ෆ්‍රී ටයිම් එකක් එනවනේ යම්කිසි. ඒ ෆ්‍රී ටයිම් එකක් ලැබුණම මම මගේ කැම්පස් එකේ නෝට් එකක් ලියන දෙයක්, ඒ වගේ මොන හරි බලා ගන්න විශේෂ දෙයක් තිබ්බොත් මම ඒ දේවල් බලා ගන්න මගේ ඉඩ වෙන් කරලා තියාගෙන තියෙනවා. හැබැයි මට ඒක හැමදාම කරන්න ලැබෙන්නේ නැහැ. හැබැයි මම ඒ දෙයට සූදානම් වෙලා තමයි හැම වෙලේම ඔෆිස් එකට යන්නේ. එතකොට මට වැඩ කටයුතු ඉවර වෙලා ෆ්‍රී එකක් ලැබුණ ගමන් ඒ දේවල් කරන්න පුළුවන් වෙන හින්දා. ඒ වගේම මම කැම්පස් යනවා නම් කැම්පස් එකේදී අපේ එක ලෙක්චර් එකක් ඉවර වෙලා ටයිම් එකක් තිබ්බොත් මම ඒ වෙලාවට එක්ක යාළුවත් එක්ක ලයිබ්‍රරි එකට ගිහිල්ලා ඒ වගේ නෝට් එකක් ලියන්න ටයිම් එකක් හදාගෙන ඒ දේවල් කරගන්නවා. එහෙම නැත්නම් අපි ඉදිරියට කරන්න තියෙන නෝට් එකක් ලියන්න තියෙන නෝට් එකක් ගැන සාකච්ඡා කිරීමක් ඒ වගේ දෙයක් කරනවා. ඉතින් ඔය වගේ මට ලැබෙන පොඩි වෙලාවකදී හරි මම මගේ ඒ ස්ටඩි දේවල් වලට අවශ්‍ය කරන්න මං ඉඩ හදා ගන්නවා. එතකොට ඔයාලත් පාසල් යන වයසේ එන මාත් එක්ක ගොඩක් මගේ channel එකට එකතු වෙලා ඉන්නේ. ඉතින් පාසල් යන වයසේ ඔයාටත් ඔයාගේ දවස මේ විදිහට ප්‍රොඩක්ටිව් කරගන්න පුළුවන්. දැන් ඔයාට ඉස්කෝලේ ගිහිල්ලා ඇවිල්ලා සමහර වෙලාවට ගෙදර ආවට පස්සේ ෆ්‍රී එකක් තියෙන්න පුළුවන්. ඉස්කෝලේ ගිහිල්ලා වෙලා ආයෙත් ක්ලාස් යන්නත් තියෙන්න පුළුවන්. හැබැයි මේ දේවල් ගිහිල්ලා ඔයාට විවේකීත් අරගෙන ඔයාට සමහර වෙලාවල් වලදී පොඩි බ්‍රේක්ස් තියෙන්න පුළුවන්. ඉතින් මේ වෙලාවේදී ඔයා මහා ලොකු වැඩ කන්දරාවක් ඔයාට කරන්න දාගන්නේ නැතුව හරිම හරි ලේසි සුළු වැඩ ටිකක් ඔයාට කරගන්න ඔයා හිතාගන්න. අපි ගත්තොත් ඔයා මේකට ටු-ඩු ලිස්ට් එකක් හදන්න ඕනේ. ටු-ඩු ලිස්ට් හදන එකෙනෙත් මම ඔයාලට කියලා තියෙනවා මගේ වීඩියෝස් හරහා. ඉතින් ඒක බැලුවේ නැත්නම් මේ වීඩියෝ එකත් අනිවාර්යයෙන්ම බලන්න. ඒක ඔයාලට ගොඩක් වැදගත් වේවි. එතකොට මේ විදිහට දැන් ඔයා අපි කිව්වොත් ටු-ඩු ලිස්ට් එක අපිට උදෙන්ම හදන්න බෑ. ඔයා ඒ යම් කිසි වැඩක් කරන්න ඔයා කරන්න මොහොතකට කලින් විනාඩි 15කට කලින් හෝ පැය භාගයකට කලින් වගේ තමයි ඔයාගේ ටු-ඩු ලිස්ට් එක ඔයා හදන්න ඕනේ. ඒකනේ ටු-ඩු ලිස්ට් එක හදලා ඒකෙදි ඔයාට ටයිම් එකක් වෙන් කරගන්න මම මෙන්න මේ වෙලාවේ විනාඩි 10ද 15ද ඔයාගේ ඒ අදාළ වැඩ කටයුතු අපි දැන් විශේෂයෙන්ම අපේ ජීවිතේදී අපිට පාඩම් වැඩ කටයුතු අපි දෛනිකව තව දේවල් කරනවානේ. එතකොට තමන්ගේ දේවල් කරගන්නත් අපිට වෙලාව වෙන් කරව ගන්න මේ හරහා පුළුවන් වෙනවා. එතකොට මට වැඩ ගොඩ ගිහිලා මම කොහොමද මේව කරන්නේ? මම ඉස්කෝලේ යනවා, මම වැඩට යනවා, කැම්පස් යනවා. මේ ගමන් මම වැඩ කරන්නේ ඇත්තටම කොහොමද කියලා ඔයා හැම වෙලේම ස්ට්‍රෙස් වෙවි ඉන්නවට වඩා ඔයා ඒ වෙලාවට හිතන්න මම කොහොමද ඒ වැඩ කරන්න වෙලාවක් හදාගන්නේ කියලා. එතකොට අන්න ඒ වෙලාව තුල තමයි ඔයාට ලොකු ප්‍රයෝජනයක් ගන්න අලුත් දේවල් කරන්න, අලුත් දේවල් හිතන්න ඔයාට ඔළුවට එන්නේ. ඉතින් ඒ විදිහට ඔයා හැම වෙලේම ස්ටෑන්ඩ් බයි ඉන්න ඔයාට ෆ්‍රී එකක් ලැබුණම මම මොකක් හරි තමන්ට ඒ බැරි වෙච්ච තමන්ට කරගන්න වෙලාවක් නැති වෙච්ච දෙයක් කරගන්න කොයි වෙලේද ස්ටෑන්ඩ් බයි වෙලා ඉන්න මට මොහොතක් හම්බෙච්ච ගමන් මම කොහොම හරි කරනවා කියන දේ.
ඉතින් මේ විදිහට නගේ මල්ලි ඔයාලගේ පාඩම් වැඩ කටයුතු කරන්නත් ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ දවසේ වෙලාවක් වෙන් කරගන්න. එතකොට ඔයාට කවදාවත් ඔයාගේ වැඩ කටයුතු ගොඩ ගැහෙන්නේ නැහැ. හැම වෙලේම ඔයා නෝට් එකක් තියාගන්න, චූටි නෝට්බුක් එකක් ඔයාගේ ළඟ තියාගන්න, පෑනක් තියාගන්න. ඒ වගේම ඔයාගේ බෑග් එකේ හැම වෙලේම එක්ස්ට්‍රා මොන හරි කොළ ටිකක් තියාගන්න. ඔයාට හදිසි වෙලාවක් හම්බෙච්ච ගමන් ඔයාට මොන හරි පාඩම් වැඩ කටයුතුට අදාළ දෙයක් හරි මොන හරි අලුත් දෙයක් ඔලුවට පහළ වෙච්ච ගමන් හරි දෙයක් ලියන්න ඔයා ඒ දේවල් ළඟ තියාගන්න. ඉතින් ඒ හින්දා කවදාවත් ඔයාගේ දවසේ වැඩ කටයුතු අට කරන්න බෑ. ඔයාට ගොඩ ගහලා තියෙන්නේ. එහෙමයි කියලා ස්ට්‍රෙස් වෙවි ඉන්නේ නැතුව ඒ දේවල් කරන්න හැම වෙලේම වෙහෙස ගන්න. ඉතින් ඔයාලගේ පාඩම් වැඩ කටයුතු සාමාන්‍යයෙන් කරනකොට සමහර වෙලාවට ඔයාලා නිදිමත කම්මැලිකම මේ දේවලුත් එන්න පුළුවන්. ඉතින් ඒ වෙලාවේ හැම වෙලේම හිතන්න මට හෙට දවසේ මේ දේවල් කරන්න පුළුවන් වෙලාවක් හම්බ වෙයිද දන්නේ නැහැ. ඒ හින්දා මම කොහොම හරි අද මේ දේ කරනවා කියන අරමුණෙන් ඔයාගේ වැඩේ කරන්න. ඔයා ඒ වැඩේ කරාට පස්සේ ඔයාට ඒ වැඩේ කම්ප්ලීට් කරන්න බැරි වුණත් ඔයා ඒ ගැන කනස්සල්ලටවත් දුකටවත් පත් වෙන්න එපා. ඔයා ඒ වැඩේ කරන්න පටන් ගත්තනේ. ඔයා ඒකට ඔයා එක්ක අපි කියමු නෝට් එකක් ලියන්න. ඔයා පිටුවක් දෙකක් හරි ඔයා නෝට් එක ලිව්වා. ඔයාට තව පිටු 8ක නෝට් එකක් නම් ඔයා පිටු දෙකක්ම ලියලා ඉවරයි. තව ඔයාට පිටු 6යි තියෙන්නේ ලියන්න. එතකොට ඔයා අර හෙට දවසේ වැඩිපුර යන කාලේනොත් ඔයා යම් ප්‍රමාණයක් කලින් දවසේ වැඩේට යොදවලා තියෙන හින්දා ඔයාට හෙට දවසත් පළදායි විදිහට ගත කරන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ හින්දා අපි මුලින්දාම ඉවර කරන්නම ලැබුණේ නැහැ කියලා දුකින් ඉන්නේ නැතුව Tamante තියෙන වැඩේ යම් ප්‍රමාණයක් හරි ඉවර කරන්න ලැබීම තමයි අපි සතුටටපත් වෙන්න ඕන කාරණාව වෙන්නේ. ඉතින් මම හිතනවා මගේ නංගී මල්ලි අද දවසේදී මම ඔයාලට අරගෙන ආපු මේ කාලය කල්පනාකරණය කළා තමන්ගේ දවසේ වැඩ කටයුතු පළදායීව කරන්න පුළුවන් වෙන විදිහ මේ අදහස් ටික මේ ටිප්ස් ටික ඔයාලට ගොඩාක් ඔයාගේ ජීවිතයට වැදගත් වෙයි කියලා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකට වැදගත් වුණ හින්දා ඔයා අනිවාර්යයෙන්ම මට මේ වීඩියෝ එකට යටින් ලස්සන කමෙන්ට් එකක් දායි කියලා මම හිතනවා. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා මගේ channel එකට තාම අලුත් කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි තවත් දවසක මේ වගේම අලුත් වැදගත් කාරණාවක් අරගෙන කතා කරන්න බලාපොරොත්තු වෙමින් අදට ගිහින් යන්න සුබ දවසක්.